මිහින්තලේ අශෝක කන්දකට තමයි අද නැගලා තියෙන්නේ. ඉතින් මේ පේන්නේ මිහින්තලේ කැම්පස් එක. මට මතක විදිහට මේක මිහින්තලේ කැම්පස් එකේ තාක්ෂණික පීඨය වෙන්න ඕනේ. ඊට පස්සේ මේ මම ඉන්න තැනට වැව් පේනවා 17ක් 18ක් විතර පේනවා. සාමාන්‍ය කිලෝමීටර් දෙකක විතර දුරකින් මේ වටේටම වැව් 17ක් 18ක් විතර තියෙනවා. ඒත් එක්ක මෙන්න මෙතන තියෙන්නේ මිහින්තලේ චෛත්‍ය දෙක. ඒත් එක්කම මෙන්න මේ වටේටම වැව් තමයි තියෙන්නේ. මෙතනත් වැවක්. ඊට පස්සේ ඔහොම ගියාට පස්සේ මෙන්න මෙතන කෙළවරේ තියෙන වැවක්. එතකොට මෙන්න මෙතන මේ චූටි උඩ පේන්නෙත් මෙතන පේන මේ ලොකුවට එතන වැවක්. ඊට පස්සේ එතනින් එහා පැත්තේ මේ උඩ පේන්නෙත් වැවක්. ඊට පස්සේ මෙන්න මෙතන පේන එක වැවක්. මෙතන පල්ලෙහා තියෙන තව වැවක්. ඊට පස්සේ මෙන්න මේ හරියෙත් තියෙනවා වැවක්. මෙන්න මෙතන. ඔය විදිහට මේ වටේටම වැව් 17ක් 18ක් විතර බලා ගන්න පුළුවන්.